මම ඔක්කොම ලීඩර්ස්ලට කතා කරා. ඔක්කොම ලීඩර්ස්ලට පර්සනලි ලිව්වා. ෆොරින් මිනිස්ටර්ට කියලා ෆොරින් මිනිස්ටර්ස්ලට කතා කෙරෙව්වා. එම්බසීස්ලා ගෙනල්ලා කතා කරා. මිස්ටර් වීරතුංගව පොයින්ට් කළා එයා වෙනම කතා කරා. ඉතින් මේ වගේ කළා තමයි බොහොම මාරුවෙන් මේ වැක්සීන් ප්‍රමාණය මොකද ලෝකෙම ලොකු හිඟයක් තියෙනවා. මෙතන මුදල්වලවත් එහෙම ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ වැක්සීන් වල තියෙන හිඟ. නමුත් මේ වෙනකොට අපිට සෑහෙන ප්‍රතිචාරයක් තියෙනවා කතා කර තැනකින්ම පොසිටිව් විදියට අපිට රියැක්ට් කරලා තියෙනවා මේ වැක්සීන් එක එනවා මේන වැක්සීන් එක අනිවාර්යෙන්ම ට්‍රාන්ස්පරන්සි එකක් තියෙන්න ඕන දැනටමත් චෝදනා එනවනේ දැන් මේ චෝදනා එන්නේ හෙල්ත් මිනිස්ට්‍රියකට නෙමෙයි මටයි ආණ්ඩුවටයි අපි මහන්සි වෙලා මේක ගෙනාවෙන් පස්සේ අපිට වගකීමක් තියෙනවා මේකේ හරි ට්‍රාන්ස්පරන්සි එකක් ඇතුළේ දැන් චෝදනා කීපයක් තියෙනනේ අපි මේ එන්නත දෙන එක කාටවත් බෙදා ගන්න නෙමෙයි මේ හැමෝම එක්කව වෙලා මේක කරන්න ඕන ජනාධිපති මෙතන අපිට වැක්සින් ටික විතරක් මේ අවුරුද්දට ගේන්න රුපියල් බිලියන 76ක් යනවා මේ කියන්නේ අපේ ඩ්‍රග් බජට් එක වගේ එකමාර දැනටම ෆයිස ආයතනය ඇතුළු වෙනත් ආයතන යුරෝපයේ සහ ඇමරිකාවේ 22 සහ 23 වර්ෂවලටත් එන්නත් බුක් කරගෙන යනවා. ඒ අයගේ යම් කිසි ප්‍රෙඩික්ෂන් එකක් තියෙනවා මේකට බූස්ටර් එකක් ආපහු දෙන්න වෙයි කියලා. එහෙම වුණොත් ඒ සම්බන්ධයෙන් අපිට තීන්දුවක් ගන්න වෙනවා. දැන් මේ ජනගහනයට ගැහුවාන් පස්සේ ඊළඟට අවශ්‍ය වෙනවනම් තුන්වෙනි එකත් ගහන්න අපි බුක් කරමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.